අයිබෝන් වල හැමෝටම මම අද ඔයාලට ගෙනත් තියන්නේ ටෝච් එක රිපෙයාර් කරගන්න කියලා. ඒ කියන්නේ මේක ඇත්තටම කස්ටමර්ගේ ප්‍රශ්නේ තියෙන්නේ මේක charge වෙන charge එක ගියකොට charge වෙන එකක් ගහගන්නවා charge වෙනවා. ඔයාලට දැන් මෙතන charging port එක charge වෙන්නේ නැහැ. ඒක තමයි එයාගේ ප්‍රශ්නේ. හරි අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේක රිපෙයාර් කරගන්නේ කියලා. මොකද්ද මේකේ අවුලක් කියලා. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරලා all දාලා තියාගන්න. ඊට පස්සේ මම මේ විදිහට දාන හැම වීඩියෝ එකක්ම ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. දැනටම ගොඩක් අය වීඩියෝ බලනවා විතරයි ගොඩක් අය subscribe කරන්නේ නැහැ. ඇයි එහෙම කරන්නේ නැත්තේ කියලා දන්නේ නැහැ. එහෙම කරන්න ඉතින් මොකද අමාරු වෙන්නේ ගොඩක් අමාරු වෙන්නේ වීඩියෝ එකක් ඔයාලා වෙනුවෙන් ගේන්නේ ඔයාලට යම් කිසි දෙයක් කියලා දෙන්නේ කියන එක අපිට ඇත්තටම සතුටක්. ඒක නිසා තමයි අපි මේ වගේ වීඩියෝ එකක් ගේන්නේ. ඒ නිසා මේ ඔයාලගේ යුතුකමක් විදියට ඔයාලා එක subscribe කරලා සහායකයක් දෙන්න. හරි අපි වීඩියෝ එකට යමු වැඩි කතා නැහැ. හරි අපි ඉස්සෙල්ලාම කරගන්න ඕන මේකේ මේ ඇනටික් ගලව ගන්න ඕන. ඒ විදියට ඔයාලට පේනවා නේද? මේ යන 2 3 4 5 පහක් තියෙනවා. මේක ගලව ගන්න. මොකද නැත්තම් ඔයාලට තව වීඩියෝ එක දික් වෙනවා. ඒ නිසා මම මේක ගලව ගන්න එක මහලුපු දෙයක් නෑ නේ. ඇත්තටම මේ යන ගලවනවා කියන එක තේරුමක් නැහැ. තව වීඩියෝ දික් වෙන එක විතරයි. මේ විදිහට මේ අනිත් ටික ඔක්කොම ගලවගෙන ඉවරන පස්සේ මේ ඉස්සරහම මොනත ගලවල ඉවරන සාමාන්‍ය normally මේ විදිහට ගලවන අපි දන්න ඕනම කෙනෙක් මේක ගලවල ඉවරලා මේ විදිහට අනයක් ඉවරලා ගන්න මේක අපි පැත්තකින් තියමු. මේ ඔන්න පේනවනේ මේ ස්විච් එක ඉතින් කැලත් අයින් කරගමු. අපි ඔක්කොටම ගාලා මේ බැටරිය රිමූව් කරලා ඉන්න ඕන. නැත්තම් ෂෝට් එකක් තිබුණොත් මේ වෙනවා. මොකද මේ බල්බ් එකේ ඔක්කොම යනවා. සෙමිට්‍රොන් බැටරිය ඩිස්කනෙක්ට් කරගන්න ඕන. ඉස්සෙල්ලා බලනවා බෝඩ් එක අතට ගත්ත ගාම මොකද්ද මේකේ තියෙන ෆෝල්ට් එක කියලා නිකන් අපිට පේන දේ නිකන් අපි හැමදේම මේව පාස් මේව කරන්නේ නැතුව අපිට ඉස්සෙල්ලාම ලෙඩේ තියෙන තැන අපිට ඉස්සෙල්ලාම හඳුනා ගන්න ඕන අපිට S2 පේන දේ. ඒ කියන්නේ මොනවා හරි මේකේ බෝඩ් එක ඇතුලේ මොනවා හරි තියෙනවනම් අපි හොඳට නිරීක්ෂණය කරන්න ඕන. මේ මොනවා හරි පාළුදු වෙලා හරි මොනවා හරි කැපැසිටර් හරි මේකේ තියෙන කොම්පොනන්ට්ස් මොකක් හරි ඩැමේජ් වෙලා නැහැ. ඒක දිහා හොඳට බලන්න ඕනේ කොහේද එහෙම ලයින් එක ඩිස්කනෙක්ට් වෙලා තියෙන්නේ හරි පළුදු වෙලා තියෙන හරි. අපි ඉස්සෙල්ලා ඇසට පේන දේ තමයි ඉස්සෙල්ලා බලන්න ඕන. අපි ඉස්සෙල්ලා පාස්සල ඒව කරන්න ඔක්කොම කලින් බලන්න ඕන අපිට පේන දේ. ඉස්සෙල්ලා අපි ඒක බලන්න ඕන ඒක මොනවද ප්‍රශ්නේ කියලා. මට නම් පේන විදිහට මේකේ මේ බැටරි කනෙක්ටරේ මේ තියෙන්නේ ඒක ලූස්. ඒ කියන්නේ ප්ලේ වෙනවා. ඒ කියන්නේ මේකේ පාත් ලයින් ඩිස්කනෙක්ට් වෙලා තියෙනවා. මෙතන පාත් ලයින් තුනක් තියෙනවා. ඒ තුනම ඩිස්කනෙක්ට් වෙලා තියෙනවා. මේ බැලුමට පේනවද පේනවද දන්නේ නැහැ. එක්ක. ඔයාලට පේනවද කියලා මම විශ්වාස කරනවා. ඔය එක ඩිස්කනෙක්ට් වෙලා තියෙනවා. මේකේ වැඩි දෙයක් නැහැ. මේක රිපෙයාර් කරගන්න. මෙතන යම් ටිකක් තියෙනවා. සලම අපි යම් තියෙනකොට වල් පේනවනේ.
මේ විදිහට බවුත් එක ඉස්සෙල්ලා මෙතන ලං කරන්න ඕනේ. ඒ කියන්නේ තියෙන පාත් එකට ලං කරලා තමයි පස්සේ තමයි මේ විදිහට ඊයම් කම්බිය ලං කරන්නේ. ඊට පස්සේ තමයි හොඳට ගානට පැහැදිලිලා තියෙන්නේ. එහෙනම් අපි ඉස්සෙල්ලාම මේක ලං කරලා තිබ්බොත් මේ නිකම් ඊයම් ටික උණු වෙවි යන එක විතරයි වෙන්නේ ඊයම් කම්බිය. ඊයම් කම්බිය නෙමෙයි අපි ඉස්සෙල්ලා තියන්න ඕන. ඒ කියන්නේ අදාළ පාත් එකට. පාත් එක කියන්නේ මේ සරලව කිව්වොත් මේ එතන මේ ඩැමේජ් වෙලා තියෙන එතන පොයින්ට් එකට. අනිත් එකකට මේ පොයින්ට් එකට. මට පේනවා ගොඩක් හොඳට පාත් පැස් වුණා. සනිත් ලයින් එක. මේ විදිහට අපි පාසල් වෙලා මේ විදිහට පිඹින්න ඕනේ. එතකොට පිඹින්න ඕනේ කියන්නේ ඒක නිකන් ගොන්ජෝක් එකක් වෙනකොට ඒක ඇත්තටම වෙන්නේ මේක අපි ඉක්මනට දැන් පෑස් වුණා නම් ඒක ඉක්මනට මේ හයි වෙනවා. අපි නිකන් අර හයි වෙනකම් බලමල එහෙම ඉන්න අවශ්‍ය නැහැ. ඒතකොට ගානට ෆිට වෙලා තියෙනවා. එතන හොඳට පේනවා ගානට ෂීට් වෙලා තියෙන්නේ. ෂීට් වෙන්නේ නැතුව මේව කරන්න බෑ. එතකොට තමයි ප්ලේ වෙන්න බලන්නේ. ගොඩක් වෙලාවට. අනිවාර්යයෙන්ම මේ ප්ලේ වෙන්නේ නැති වෙන්න තමයි මේව කරන්නේ. පාස ගන්න. අනිත් ලයින් බැලුමට මුකුත් ප්‍රශ්නයක් නැහැ. මේක ප්ලග් කරගෙන බලමු. මේක ෆික්ස් කරගන්න. මොකද මට දැනට විනාඩි ගොඩක් කරන්න වීඩියෝ බෑ. මොකද ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැහැ. ඒක නිසා subscribe කරන්න. මොකද එහෙම නැතුණොත් මට ඔයාලට ගොඩක් කාල දිග වීඩියෝ දෙන්න බෑ. මොකද YouTube එකෙන් අපිට එහෙම කරන්න බෑ. ගොඩක් දිග වීඩියෝ දාන්න බෑ. ඒක නිසා ඔයාලගේ යුතුකමක් විදිහට ඔයාලා මේව කරන්න. ඊට පස්සේ පුළුවන් මට දිගටම ඕන තරම් ටයිම් අරගෙන මේ කරන්න. මේ විදිහට මේක බෝඩ් එකට අතරම දාලා මේ කට්ට තියෙනවා. මේ කට්ට වලට ස්විච් එක දාගෙන ලයිට් එක කරගන්න. පින් එකක් වගේ තියෙනවා. ඒක තමයි දාගන්න පොඩ්ඩක් හම්බුනේ. ඒක තමයි මම ඔයාලට මේක දැන් පේන්නේ හොඳට. මේක මෙහෙම දාලා බෑන්ඩ් එකක් වගේ එනවා. මේක ඇත්තට මේ වෝටර් සීල් එකක් වගේ එකක් තියෙන්නේ. වෝටර් සීල් එක. ලයිට් එකට වතුර යන්නේ නැති වෙනවා. පේනව නේද? මේ හැමතිස්සෙම වීඩියෝ එක ඔයාලට පේනවද නැද්ද කියලා බල කරන්න. මොකද මට විතරක් පේන්න වැඩක් නැහැ. ඔයාලට පේන්න ඕන. ඒක නිසායි. පණ්ඩිත සීන් එක කියලා දෙනවා කියලා හිතන්න එපා. ඔයාලට සරලව කියලා දෙන්න ඕන නිසා තමයි මම කියන්නේ. හරි පස්සේ පියන අරගෙන
කෑල්ල එන්නේ මේක යටට මේ විදියට කම් කළා. හරි. ඊට පස්සේ අපි මේක ප්ලග් කරගෙන බලමු. කරනවාද කියලා ආයෙ පාරක්. charge වෙනවා. මගේ full dim off කියලා switch line දෙකක් තියෙනවා. charge වෙනවා. ඉතින් හරිම සරලයි. මේ විදිහට තමයි හදාගන්න තියෙන්නේ. වැඩි දඟලන දෙයක් නැහැ ඇත්තටම. මේකේ වැඩි ලොකු රෙපෑර් එකක් තිබුණේ නැහැ. නමුත් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් දැනගන්න ඇති කියලා. ඒක නිසා තාමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් වීඩියෝ එක බලලා විතරක් ඉන්න එපා. දැන් subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා ඕල් දාලා තියාගන්න. ඊට පස්සේ මම ඔයාලට මේ වගේ දාන හැම වේදගත් වීඩියෝ එකක්ම ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන් notification එකක් විදියට. ඉස්සරහට මම තවත් ඔයාලට මේ වගේ විතරක් නෙමෙයි ඔයාලට repair කරන හැම එකක්ම තව මගේ channel එකට ගොඩක්ම views ඇවිල්ලා තිබ්බේ. ඔය parts එහෙම ගන්න තැන් කියන්නේ එක items ගන්න තැන් ඒවත් මම ඔයාලට එක තැන් පෙන්නනවා. මේකම පෙන්නන්න ගිහිල්ලා මෙතනට ගිහිල්ලාම පෙන්නනවා. ඒක නිසා ඒ වගේම මේ වගේ repairs හැම එකම මම ඔයාලට කරලා පෙන්නනවා. එක මොකද ඔයාලට හැම PVR එකක්ම ඔයාලට පැහැදිලිව මම කියලා දෙනවා. ඒක නිසා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all දාලා තියාගන්න. ඒ වගේම තව මේ වගේ ඔයාලා නොදන්න යාළුවන්ටත් මේවා බලන්න share කරන්න. ඒකත් අමතක කරන්න එපා. මොකද අපි විතරක් දෙයක් දැනගෙන වැඩක් නැහැ. අනිත් අයටත් දැනුම බෙදා ගන්න ඕන. ඒක නිසා ඔයාලා විතරක් බලලා ඉන්න එපා. මේක නොදන්න අයටත් share කරන්න අනිවාර්යයෙන්ම. ඒක මතක තියාගන්න. like එකක් දාන්න, comment එකක් දාන්න. ඔයාලගේ comment මම බලනවා අනිවාර්යයෙන්ම. comment වලට මම reply කරනවා. මොකද ඒ comment එක මට ගොඩක් වටිනවා. මොකද මගේ ඉදිරි වීඩියෝ වලට අතන මේ comment දාන්න. හරි, thank you.